Thank you, Honourable Chair. It's been customary to be a speaker in the latter part of the day and eventually speak to an empty house. I think the contract between the state, democracy and parliament need to be questioned here. Why are we speaking to two people or four people from the opposition and two people from the ruling? We can have this conversation at a tea. Therefore, I would urge the party leaders and especially the opposition, which demanded a debate, for 3-day debate on the IMF rescue, that they should have at least had the courtesy, moral courtesy, to get this debate deepened so that our citizens get a good analysis of the direction that this country is about to take off. I'm glad the former speaker just before me spoke on education. ඔබතුමිය ගුරුවරියක් නිසාම වෙන්න ඇති ඒ වේදනාව තිබෙනවා. මේ රටේ ආර්ථිකය කඩා වැටීමට ඍජුවම බලපාපු එක ක්ෂේත්‍රයක් තමයි අපි අධ්‍යාපනය. අධ්‍යාපන ප්‍රතිපත්තිය පිළිබඳව 78 අංක 16 වෙනි අංක 16 වෙනි පනත යටතේ ගෙනාපු එවකට කල්පගේ මහාචාර්යවරයා ජයජයවර්ධන ජනාධිපතිතුමා බිහි කළ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාව එහි ආයුෂ කාලය ඉවර වී ඇත. එනම් we say that in English the race is finished. We have to start a new race. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම් සභාව පටන් ගන්නට කලින් තිබුණු බර්ලින් තාප්පය දැන් පුරවැසියන් විසින් අයින් කර ඇත. එහි අර්ථය නම් ලෝකය සිතන ක්‍රමය වෙනස් වී ඇත. නමුත් අපේ උසස් අධ්‍යාපන ක්‍රමය අවුරුදු 30ක් 35ක් 40ක් තුළ එක තැන පල්වීම හිරවීම මේ රටේ තවමත් නූපුදුණු දරුවන්ට කරන සාපරාධී අපරාධයක් හැටියට මම සලකනවා. ඔබතුමිය ඒ ගෙනාපු යෝජනාව මේ රටේ ආර්ථිකය ප්‍රතිසංස්කරණය කරන ගමන්ම ඊට සමගාමීව සමාන්තරව සමානව සහ ඊට ගැඹුරින් වෙනස් කළ යුතු ප්‍රතිසංස්කරණය කළ යුතු ජාත්‍යන්තරණය කළ යුතු ක්ෂේත්‍රයක් අපේ අධ්‍යාපනය. මා මේ පාර්ලිමේන්තුවේ ලබන සಚಿವಾරී ලබන පාර්ලිමේන්තුවේ මා ඉදිරිය දන්නේ නැහැ. මොකද මම පිම් මන්ත්‍රී කෙනෙක්. මුත් ඔබතුමියට ඒ පාර්ලිමේන්තුවට එන්න මම ප්‍රාර්ථනා කරනවා. ඔබතුමිය මේ සටන ගෙනියන්න ඉස්සරහට. මන්දයත් ශිෂ්ටාචාරයක් හැදෙන්නේ අපේ අධ්‍යාපනය කරන ආයෝජනය හා පුරවැසියාටත් සෙසු ලෝකයටත් දායක වෙන්න පුළුවන් විමර්ශනශීලී බුද්ධිය ඇති පරපුරක් බිහි කිරීමෙන් බව ඔබතුමිය පිළිගන්නවා ඇති කියන නිසා මම මේ ප්‍රාර්ථනය සහ යෝජනාව ඔබතුමියට ගෙන්වා ලබන පාර්ලිමේන්තුවේදී අධ්‍යාපන ඇමතිනිය වීමේ වාසනාව ඔබතුමියට ලැබේවා. දැන් අපේ අද මාතෘකාව අධ්‍යාපනය පමණක් නෙවෙයි අධ්‍යාපනයට සමගාමීව වන ආර්ථිකයයි. මා කිව යුතුයි I am not an economist in any sense of the word. I am not a microeconomist, Marxist economic, neo economist or a hybrid economist. Thank you, sir. There may be one school of that way. Because that comes from my discipline, political science. Because there is no separation between the science of how we govern ourselves, which is generally called the political science, and the way a country is economically managed. Therefore, today, the third day, this country's historical juncture, a turn that we have taken, නිදහසෙන් පසු හෝ මා හිතනවා අවුරුදු 100ක පමණ කාලය තුලදී මෙවන් අර්බුදයකට මුහුණ නොදුන්න බව මෑත ඉතිහාසයේ බලද්දී අපේ ඉතිහාසඥයන් මෙන්ම සමාජ විද්‍යාඥයන් අපට කියා දෙනවා. අපි මේ තත්ත්වයට පත් වුණේ කෙසේද? එයින් මිදෙන්නේ කෙසේද යන්න පිළිබඳව අපි කතා කළ යුතුයි. බුදු ධර්මයේ විසින් අපට ලබා දී තිබෙන ප්‍රාථමික පාඩම එයයි. දුකට හේතුව දුකෙන් මිදීම. මා හිතනවා අපි මේ ආකාරයට පත් වෙන්නට ප්‍රධාන හේතුවක් වෙන්නට හැකි අපි අසීමිත ලෙස පරිභෝජනවාදී සමාජයක් කරා අපේ
පුරවැසියන්ව දක්කාගෙන යෑම. එය කවදා පටන් ගත්තාද මට විශ්වාස නැහැ. යමෙක් කියන්න පුළුවන් 77 දී පටන් ගත්තා කියා. යමෙක් කියන්න පුළුවන් 96 දී පටන් ගත්තා කියා. නමුත් අද සාමාන්‍ය තරුණයි කියලා හිතන අවුරුදු 30න් පහළ පුරවැසියන්ගෙන් විමසුවොත් ඒ අයගේ අනාගත බලාපොරොත්තු මොනවාද කියලා විමසුවොත් බහුතරයකගේ බලාපොරොත්තු ඒ සතියන්තේ Taman ගත කරන හෝටලේ තිබෙන තත්ත්වය පිළිබඳව කතා කිරීමයි. They talk about the qualities of the hotel that they are visiting that weekend, sir. And what kind of drink they are going to share. This is not the type of discussion we had about 20 years ago, 25 years ago. We would talk about the universities that we want to go. We will talk about under which professor we want to do our research. We would talk about, in fact, our dream was to go to Peradeniya, so some way we can get a somewhat a Candian girl and settled in Peradeniya. That was because Peradeniya was considered the highest seat of higher learning in this country. But times have changed. And who changed this? Obviously, the world forces which are beyond us have forced us and commanded us to adopt our nationality, our market, our lifestyles according to the boardrooms of those multinationals and boardrooms of those manufacturer nations. But this is a reality, what one cannot escape from. Countries such as Japan, while producing, had held their traditional way of life. How did they do that? Countries which are traditionally Marxist, Maoist, like China, had completely given part of their society into manufacturer slave labor. I must ask forgiveness from them if I am wrong, but that is the reality. An underpaid army of people in China are tied factory workers to produce things to the consuming West. I think we need to look at these examples and select something that will be ours. I am reminded, I am reading these days about how Vietnam is facing this. Nobody in this house, inside or outside, could claim the amount of strategic warfare amounted by the Vietnamese heroes against so-called American imperialism. It was in one study said that similar amount or more bombs were dropped in Vietnam into the entire World War II. But the Vietnamese people, under the great leadership, Ho Chi Minh stood because they wanted to protect their lifestyle, they wanted to protect their land, they want to protect their nation, they want to protect the future nation of Vietnam. A nation that fought such strategically, in such commitment, how is that facing today? Last year alone, Vietnam's foreign investment is nearly $20 billion US dollars, out of which surprisingly, or unsurprisingly, 7 billion came from America. Major American companies, including 3M, FedEx, companies had gone and invested in Vietnam. So I think, I'm not an economist, so I would call our economist in-house and outside, study these models. These models are an example. We do not have to reinvent our wheel again, but learning curve is already established so that Sri Lanka can learn. IMF bailout, 2.9 billion, which will be in 8 equal proportions, equaling to 390 million US dollars. But this is half the amount that we spend on our crude oil annually, monthly. Because I was told by the minister officials that we spend nearly about 500 million US dollars on our crude oil and our energy that is needed.
And that put together comes $6 billion, which is almost equivalent to nearly 1 million laborers who from Sri Lanka working in the Middle East and remitting. So therefore, this IMF funds should be used to ask questions how we can cut down the economic hemorrhages that we are traditionally facing. අන්න එතනදී තමයි මේ ජාතික සම්පත් කියන කතිකාවේ මේ වචනය මතක් වෙන්නේ. ජාතික සම්පත් යනු කුමක්ද? මොනවාද? 1919 ලෝක යුද්ධයට කලින් අපිව පාලනය කරපු සුද්දා හදලා ගිය ටැංකි 100ද ජාතික වස්තුව කියන්නේ සම්පත් කියන්නේ? එහෙම නැත්නම් ජාතික සම්පත් කියලා කියන්නේ පාඩු වෙමින් තවත් පාඩු වෙමින් තිබෙන ශ්‍රී ලංකා තැපැල් දෙපාර්තමේන්තුවද? මම දන්නේ නැහැ මේ සභාවේ වැඩියෙන්ම වයස කවුද කියලා මේ මොහොතේදී. මම උපකල්පනයක් කරනවා ගරු වාසුදේව නානායක්කර මන්ත්‍රීතුමා හිටපු ඇමතිතුමා වෙන්න ඇති අපේ මේ මොහොතේදී වයසම. ඔබට මතක තිබෙනවා නම් මට මතකයි මම පාසල යන කාලේදී කුරුඳුවත්ත තැපැල් කන්තෝරුව. ඒ තැපැල් කන්තෝරුවට ගියාම කවුන්ටරෙන් මෙහා පැත්තේ තියෙනවා අර වීදුරු පොඩි බෝතලයක් ගම් දාලා තියෙනවා ඒකට පෑනකට කෙරෝලේ කෙඳි වගේක් හයි කරලා තියෙනවා. ඒකෙන් තමයි අපි ගම් ගාගන්නේ. ලියුමක් යවන්න ඕන නම් අද ගිහිල්ලා බලන්න. ඒ තැපැල් කන්තෝරුව එතරම්මයි තියෙන්නේ. ඒ ගම් බෝතලේ එහෙමයි තියෙන්නේ. ඒ බුරුසු හදලා තින්නේ ඒවමයි. නමුත් sannivedanaya තාක්ෂණය මගින් කොයිතරම් වෙනසක් වෙලා තිබෙනවද මුළු මානව ශිෂ්ටාචාරයම වෙනස් කරමින්. එහෙනම් මේ ආයතනයේ මේ දෙපාර්තමේන්තුව ඒ කුරුඳුවත්ත මේ ස්ථානාධිපතිගේ වරදක් වෙන්න බෑනේ ඒක. එහෙනම් මේ ආයතනගත දේශපාලනය නිසා ආයතනගත පක්ෂ දේශපාලනය නිසා මෙවැනි ආයතන කඩාවැටීම ජාතියට බරක් වුණා මිසක් ජාතික සම්පත්‍යයි ඒවාට ව්‍යාජ වශයෙන් තවත් තනතුරු දීම නූපන් ශ්‍රී ලාංකිකයන්ට කරන මම හිතනවා අයුක්තියක් අසාධාරණයක් හැටියට. ඒ නිසා IMF ආයතනය විසින් අප වෙත ලබා දී ඇති කොන්දේසි අනුව හෝ එසේ කොන්දේසි ලබා දී නොතිබුණත් අපි කළ යුත්තේ අපට අවශ්‍ය කරන සම්පත් මේ රටේ තිබෙන චංචල නිශ්චල සම්පත් දෙස බලා ඒ සම්පත් සංවර්ධනය කරමින් ඒ සම්පත් වලට අලුත් ආයෝජනය ලබා දෙමින් ඉදිරියට ගෙන යන වැඩපිළිවෙලකි. ගරු මන්ත්‍රීතුමනි මා හිතනවා රටක විශේෂයෙන් ශ්‍රී ලංකාවේ අපට තිබෙන ප්‍රධානම හා මුඛ්‍ය ජාතික සම්පත නම් අපේ තරුණ පෙළයි. මන්දයත් ලෝකයේ ඕනෑම රටක බුද්ධිමය වශයෙන් කායික වශයෙන් සමාජීය වශයෙන් සංස්කෘතික වශයෙන් තරඟ කළ හැකි තරුණයන් පිරිසක් මේ රටේ ජීවත් වෙනවා. අභිලාෂ සහිතව ජීවත් වෙනවා. අනාගතය ඔවුන්ගේ දැසේ දල්වමින් ජීවත් වෙනවා. අපි මොකද කරලා තියෙන්නේ ජාතික සම්පත් වල? අද විශ්වවිද්‍යාල 17ක්ම වහලා 18 වෙනි දවසට. එහෙනම් ජාතික සම්පත් ගැන කතා කරන අය කල යුත්තේ ජාතියේම සම්පත වන ලක්ෂ 2ක් පමණ වෙන මේ විද්‍යාර්ථයන්ට තමන්ගේ අනාගතයේ සකසන්නට ලැබෙන අවස්ථාව බල කර සිටීමයි. අද වෙනකොට රුපියල් බිලියන එක දවසක් විශ්වවිද්‍යාල 17ක් වහලා තියෙද්දී අපි ගණන් බලලා තියෙනවා මිලියන 215ක් අපතේ යනවා. පාඩු වෙනවා. පඩි ලැබෙන අයට නම් පඩි ලැබෙයි. නමුත් ඵලදාය ලැබෙන්නේ නැහැ කියලා අපි කියන්නේ. මුදල් වශයෙන් බිලියන 3මාරක් පාඩු වී තිබෙනවා දැනට. අපි කිව්ව මුදල් හම්බ කරගන්න පුළුවන් කියලා. ඊට වඩා දරුණුම ජාතික අපරාධය වෙලා තිබෙන්නේ ලක්ෂ 2ක් වන තරුණ තරුණයන්ගේ ජීවිතවලින් දවස් 15ක් උදුරගෙන තියෙනවා. ඒ කියන්නේ මිනිස් දවස් මිලියන 3මාරක් මේ වර්ජනය කරන අය අනාගත පරපුරෙන් උදුරගෙන තිබෙනවා. We have robbed nearly 3.5 million human days. ඔබතුමාට ඇත්තට විනාඩි 2ක කාලයක් from the futuristic
generation of this country. Therefore, I think we had independence, we had 1983 riots, we had 2009 post-war situation, we had 2004 tsunami, post-tsunami. අපට මේ ඉතිහාසය තුළ අපේ ජාතියත් මේ දේශයත් මේ දේශයේ සියලු පුරවැසියන්වත් නගා හිටවන්නට අවස්ථා ලැබී තිබෙනවා. මා හිතනවා ගරු සභාපතිතුමනි මේ ලැබී තිබෙන්නේ දනින් වැටුණු දේශය නැවතත් ගොඩනගන්නට ලැබී තිබෙන එක අවකාශයක් පමණයි කියා. ඒ අවකාශය අපි සාමූහිකව සාකච්ඡා මාර්ගයෙන් සංවාදව සංවරව සහ විනිවිද භාවයකින් නැවත ගොඩනගා ගත යුතුයි කියා. ඔව් විපක්ෂයේ ඇතම් අය කියපු එක චෝදනාවක් තමයි මේ විකුණන්න නියමිත ආයතන එහෙම නැත්නම් රජයේ වගකීමෙන් මිදෙන්නට නියමිත ආයතන පිළිබඳව හරි තක්සේරුවක් ගන්න කියා. මා 100%ක් එකඟ වෙනවා. ටෙලිකොම් වේවා වෙනත් ආයතනයක් වේවා ඒ වෙළඳපොළ පවතින මිල පමණක් නෙවෙයි අනාගතයේදී උපයය හැකි ආදායම ලාභය කීයද කියත් අපි ගණන් බැලිය යුතුයි. So we must do actual international standard of valuations of all these assets that we may be opening to the public-private investment. So therefore, I think President Ranil Wickremesinghe, thank you sir, you are a happy person, you should be today. It's your birthday. අවුරුදු 74ක කාලය තුල ඔබතුමාගේ අද උපන්දිනය තරම් සතුටු විය යුතු උපන්දිනයක් නැතියයි මම සිතනවා. මම දෙයත් වැටී තිබුණු දේශයක් නගවන්නට ඔබතුමා ඊ타ත්ම අභියෝගාත්මක අවස්ථාවකදී මුහුණ දුන්නු නිසා අද නැවතත් සිනාවෙන්නට පුළුවන් ජාතියක් හැටියට අනාගත බලාපොරොත්තු ඇති කරන්න පුළුවන් ජාතියක් බවට අපි පත් වී ඉන්න නිසා කලින් එක චෝදනාවක් ගැන මා නිතරම කිව යුතුයි පිළිතුරු දිය යුතුයි ආණ්ඩුවේ පක්ෂය කිව්වයි කියලා IMF යන්න එපා කාලය අවසන් IMF යන්න එපා ජාතික සම්පත් මේ විදිහට පරිහරණය කරන්න එපා කියලා මා ඒ අයට කියන්න තියෙන්නේ එහෙම කියපු ඔක්කොමල්ලා ඉන්නේ විපක්ෂයේ දැන් මේ මතවාදය මෙතන තියාගෙන හිටපු රජයේ පවා දනගස්සන්නට කරපු අය ඔක්කොම ඉන්නේ විපක්ෂය. ඒ නිසා පොදු විපක්ෂයේ යුතුයකමක් තිබෙනවා ඒ අයවත් එක්ක සාකච්ඡා කරලා අපි මේ යන වැඩපිළිවෙලට සුබදායි විදිහට දායක වෙන්න කියා ශ්‍රී ලංකාව ඇත්තේ එකම රටයි. එය අපි නංවා සිටිය යුතුයි මන්දයත් එය අපේ නොසැලෙන නොබියන මාතෘ භූමියයි. ස්තුතියි. බොහොම ස්තුතියි ගරු අමාත්‍යමනි. මීළඟට ගරු සුදිත් සංජය පෙරේරා